ඕගොල්ලෝ දන්නවද මේ මගේ අතේ තියෙන්නේ මොකක්ද කියලා? YouTube channel එකක් කරන හැමෝටම අත්‍යවශ්‍ය වෙන උපකරණ රාශියක් තියෙනවා. ඉතින් ඒ වුණත් අපි වගේ පොඩි YouTube channel කරන කට්ටියට ඒ වගේ උපකරණ ගන්න එච්චර ලේසි නෑ. මොකද කිව්වොත් මේ දැන් වෙළඳ පොලේ තියෙන මිල ගණන් වල හැටියට. නමුත් අපිට පුළුවන් බජට් එකට ගැලපෙන විදිහට ඒවා ඔන්ලයින් හෝ වෙළඳ පොලෙන් ගන්න. ඉතින් මේකත් ඒ වගේ ඔන්ලයින් ඕඩර් කරපු එකක්. subscribe කරලා like කරලා comment කරලා subscribe button එකට එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. මේ වගේ බජට් එකට ඔබින review හැමදාම ඕගොල්ලන්ට බලන්න පුළුවන්. feel like කියන්නේ YouTube content creator කෙනෙක්ට අත්‍යවශ්‍යම දෙයක්. ඉතින් මම අද unbox කරන්න ගෙනාවා මෙන්න මේ budget friendly LED fill light එක. මේකේ specs ගැන අපි ඉස්සරහදී කතා කරමු. අපි මේකේ closeup look එක බලලා ඉමු. හරි. අපි මේ බොක්ස් එකේ සයිඩ් එක බැලුවොත් අපිට පේනවා 6 inch flat lamp කියලා තියෙනවා. අපි ඊට පස්සේ මෙන්න මේ පැත්ත බැලුවොත් අපිට ඒකම බලා ගන්න පුළුවන්. අපි මේක ඉස්සරහා පැත්තට හැරවලා බැලුවොත් අපිට LED square fill light කියලා බලා ගන්න පුළුවන්. අපිට මේකේ තව තියෙනවා මේක ගන්න පුළුවන් occasions ටික. අපිට මේක fits makeup photography live broadcast and beauty අපිට මෙන්න මේ ටිකට මේක යොදා ගන්න පුළුවන්. අපි දැන් මේ box එක open කරන් බලමු. අපිට open කරේ ගත්ත ගමන් මෙන්න මේ වගේ අපිට light එක හම්බ වෙනවා. අපි දැන් ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ පැනල්ස් ටිකක් හම්බ වෙනවා. අපිට මේකේ RGB එන්නේ නැති වුණාට අපිට මේවා දාලා මේ පාට හදා ගන්න පුළුවන්. මම දැන් මේක වහ ගන්නවා. අපි ඊට පස්සේ මේක අයිගත්තොත් අපිට මෙන්න මෙතන channel එකක් බලා ගන්න පුළුවන් සුදු පාටින්. අපි මේක සුදු පාටින් බලා ගන්න පුළුවන්. අපි මේක ඇතුලේ තියෙන්නේ මෙන්න වගේ LED lights. අපි දැන් මේක වහගමු. අපිට මේකට මෙන්න මේ panels දාගන්න තියෙන්නේ මේක panel එකක් අරගෙන මේක කොහොම කළ ගලවලා මෙන්න මේක උඩින් මෙහෙම තියලා මේක අනිත් පැත්ත හරවලා ඔහොම දැම්මහම අපිට හොඳ ලයිට් එකක් එනවා. අපි මම මේක මෙහෙම භාවිත කරනවා. ඕගොල්ලන්ට මේක ඉස්සරහට එමත් දාන්න පුළුවන්. ඉස්සරහට දාලා මේ සුදු පැනල් එක නැතුවත් ඔයාලට මේක යූස් කරන්න පුළුවන්. අපි දැන් මේකේ ටෙස්ට් එකක් කරලා බලමු. අපි ඒ ටෙස්ට් එක කරලා බලමු. හරි බලන්න. අපි දැන් බලමු අපි බජට් එකට ගත්ත මෙන්න මේ ෆිල් ලයිට් එක කොහොමද වැඩ කරන්නේ කියලා. අපිට මේකේ ප්‍රධාන වශයෙන් පාට තුනක් තියෙනවා. සුදු කහ සහ සුදු කහ එකතුවක් මේ ලයිට් දෙකේම. ඊට පස්සේ අපිට මේක RGB කලර් සහ තව කහ පාටත් ඇවිල්ලා තියෙනවා. ඒක හදාගන්නේ මෙන්න මේ කාඩ් හතරේ. අපි බලමු මේක දාන්නේ කොහොමද කියලා. අපි මෙන්න මේ කාඩ් එක ඇදලා අරන් අපිට ඕනි කාඩ් එක මුලින්ම දාලා
මෙන්න මේකෙන් උගලා ගන්නවා. ඔයගොල්ලන්ට පේනවද දැන් මේක කහ පාටයි. අපි දැන් රතු පාට දාලා බලමු. විදියට අරන් ඕගොල්ලන්ට පේනවද මේක රතු පාටයි. දැන් මේක නිල් පාට දාලා බලමු. ඕගොල්ලන්ට පේනවද මේක නිල් පාටයි. අපි මේක ඔක්කොම කතා කරා. අපි දැන් මේකේ කොච්චර හොඳද කියලා බලමු. ඒ කියන්නේ මේක ඇත්තරම අඟල් 6ක්ද කියලා බලමු. හරි. මං ගෙනල්ලා තියෙනවා මෙන්න මේ ටේප් එක. අපි දැන් බලමු මේක ඇත්තරම අඟල් 6ක්ද කියලා. මේක උස අඟල් 6යි. මේකේ පළල අඟල් 7යි. එතකොට මේක උස අඟල් 6යි. පළල අඟල් 7යි. මේ ෆිල් ලයිට් එක ගැන මං හිතනවා ඕගොල්ලෝ අදහසක් ගන්න ඇති කියලා. මේ ෆිල් ලයිට් එක ඕගොල්ලන්ට ඔයාලගේ වීඩියෝ වලට බෑග්ග්‍රවුන්ඩ් ලයිට් එකක් වෙනුවට භාවිතා කරන්න පුළුවන්. මේක මං ඔන්ලයින් ඕඩර් කරේ ඩරාස් කියන වෙබ්සයිට් එකෙන්. ඕගොල්ලන්ටත් මේ ෆිල් ලයිට් එක ඩරාස් වෙබ්සයිට් එකට ගිහිල්ලා ෆිල් ලයිට් කියලා සර්ච් කරොත් ගන්න පුළුවන්. මේක 1650ක් වගේ සුළු මුදලක් උනේ. ඕගොල්ලෝ මේ ලයිට් එක ගැන පොඩි අදහසක් ගත්තා නම් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් කරලා තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. අපි ඉදිරියේදී මේ වගේ ලෝ බජට් ඉක්විප්මන්ට්ස් ගැන රිවිව් කරන්න බලාපොරොත්තු වෙනවා. ඕගොල්ලන්ට සුබ දවසක්.